පොත් කියවන්න පටන් ගත්තට පස්සේ මගේ ජීවිතේ මම පොසිටිව් ඉම්ප්‍රූව්මන්ට් එකක් එක්ස්පීරියන්ස් කරනවා. ඉතින් ගොඩක් අය දන්නවා පොත් කියවන එකේ මොනවද බෙනිෆිට්ස් කියලා. ඒ වුණාට පොත් කියවන්න පටන් ගන්න ඉන්ට්‍රස්ට් එකක් තිබ්බට ගොඩක් අයට අයිඩියා එකක් නැහැ කොහොමද පොත් කියවන්න පටන් ගන්න කියලා. ඉතින් අද මම වීඩියෝ කතා කරන්න හිතුවේ කොහොමද අපිට තියෙන බිසි ලයිෆ් ස්ටයිල් එකත් එක්ක පොත් කියවන්න ෆවුන්ඩේෂන් එක හදාගන්නේ කියලා. මම වීඩියෝ එක පටන් ගන්නකොට කිව්වා පොත් කියවන්න පටන් ගත්තට පස්සේ මගේ ජීවිතේ මම පොසිටිව් ඉම්පැක්ට් එකක්, ඒ කියන්නේ පොසිටිව් ඉම්ප්‍රූව්මන්ට් එකක් එක්ස්පීරියන්ස් කරනවා කියලා. ඉතින් මම කෙටියෙන් කියන්නම් ඒ මොනවද කියලා. මම ඩිසයිනර් කෙනෙක්. ඉතින් වෙනදට වඩා මම ඩිසයින් කරනකොට මට ફોකස් කරන්න පුළුවන් වෙලා තියෙනවා. ටයිම් එක වැඩි ඇත්තටම. ඒ වගේම මම අලුතෙන් දේවල් ඉගෙන ගන්නවා. මගේ වොකැබුලරි එක, මගේ කමියුනිකේෂන් ස්කිල්ස් ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. ඒ වගේම මගේ පර්ස්පෙක්ටිව් එක, මගේ තින්කින් ස්ටයිල් එක ඇත්තටම කියනවා නම් හොඳ විදිහට චේන්ජ් වෙලා තියෙනවා. ඉතින් මෙච්චර දේවල් මම එක්ස්පීරියන්ස් කරන හින්දා මම කියන්නම් මම කොච්චර කල්ද කියලා පොත් කියවන්න පටන් අරන් ඉස්සෙල්ලාම. මොකද මම ගොඩක් කල් පොත් කියවන එක නවත්තලා හිටපු එක්කෙනෙක්. ඒ කියන්නේ මම අවුරුදු 5ක් 6ක් විතර පොත් කියවන නවත්තලා හිටපු එක්කෙනෙක්. මම ආයෙ පාරක් පොත් කියවන්න පටන් ගත්තේ මේ අවුරුද්දේ මුල. ඒ කියන්නේ මේ වීඩියෝ එක කරනකොට මම පොත් කියවන්න පටන් අරගෙන ආයෙ පාරක් දැනට මාස 11ක් විතර වගේ තමයි බලන් ඉගොත් එම ටයිම් එක. ඉතින් මේ කාලය ඇතුළත මම මොනවද ඕවර්කම් කරපු කොමන් ඉෂුස් තියෙන්නේ නැත්නම් මොනවද කොමන් ප්‍රශ්න අපිට තියෙන. ඒ වගේම මොනවද මම යූස් කරපු ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස්. මම කොහොමද පොත් කියවන්න මගේ මයින්ඩ් සෙට් එක හදාගත්තේ ඒ ෆවුන්ඩේෂන් එක පටන් ගන්න. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්න හිතුවේ මේ දේවල් ගැන. අපි එහෙනම් ඉස්සෙල්ලාම කතා කරමු අපිට මොනවද තියෙන කොමන් ප්‍රශ්න කියලා මේ පොත් කියවන්න පටන් ගන්න ඉන්නකොට. ඉතින් කොමන් ප්‍රශ්න කිව්වහම මගේ ඔළුවට ඉස්සෙල්ලාම එන එක තමයි ටයිම් එක. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නේ තමයි ටයිම් එක කොහොමද හොයාගන්නේ කියන එක. මොකද අපි ජොබ් එකත් එක්ක නැත්නම් ස්ටඩීස් එක ගොඩක් අය මාර විදියට බිසි වෙලා ඉන්නේ. ඉතින් අපි දෙවෙනි පොයින්ට් එකට ගියොත් දෙවෙනි ප්‍රශ්නේ තමයි ලොකුවටම තියෙන එක තමයි ගොඩ කාලෙකින් පොත් කියවලා නැහැ. ඒ හින්දා ආයෙ පාරක් පොත් කියවන්න ඒ හැබිට් එක පටන් ගන්න විදිහක් නැතුව නැත්නම් ඒ හොබි එක පටන් ගන්න විදිහක් නැතුව කට්ටිය ස්ටක් වෙලා ඉන්නවා. අනිත් ඇත්තටම කියනවා කොමන් ප්‍රශ්න තමයි ගොඩක් අයට පොත් කියවන්න කම්මැලි. නැත්නම් පොත් කියවන්න ඉන්ට්‍රෙස්ට් එක තියෙනවා. පොත් කියවන්න ඉන්ට්‍රෙස්ට් එක තිබ්බට පොත් කියවන්න පටන් ගත්තට පස්සේ පොත් කියවන්න වෙලා යන හින්දා ආයෙ පාරක් කම්මැලි ඊට පස්සේ පොත් කියවන එක නවත්තනවා. ඉතින් මේ ප්‍රශ්න ටික මමත් ඇත්තටම එක්ස්පීරියන්ස් කළා පොත් කියවන්න පටන් ගත්ත මුල් දවස් ටිකේ. මොකද ගොඩ කාලයකට පස්සේ පොත් කියවන්න පටන් ගත්තාම අනිවාර්යෙන් ඕන කෙනෙක්ට එන්න පුළුවන් ප්‍රශ්න ටික තමයි මේ ප්‍රශ්න ටික. ඉතින් අපි එහෙනම් ඊළඟට බලමු කොහොමද මේ දේවල් ටික ඕවර්කම් කරගෙන අපි මයින්ඩ් සෙට් එක හදාගන්නේ කියලා පොත් කියවන්න. හරි. අපි පොත් කියවන්න මයින්ඩ් සෙට් එක හදාගන්නේ කොහොමද? නැත්නම් පොත් කියවන්නේ ෆවුන්ඩේෂන් එක හදාගන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න පටන් ගත්තොත් එහෙම මම පොයින්ට්ස් තුනකින් පැහැදිලි කරන්නම් අපි කොහොමද ෆවුන්ඩේෂන් එක හදාගන්නේ කියලා මයින්ඩ් සෙට් එක හදාගන්න ගමන්ම. ඉතින් පළවෙනි පොයින්ට් එක තමයි අපි හැම වෙලේම චූස් කරගන්න ඕනේ අපිට ලේසි දෙයක්. ඒ කියන්නේ අපේ ප්‍රෙෆරන්ස් එක සෑහෙන්න මේ වෙලාවේ ඉම්පෝටන්ට්. මොකද අපි පොතක් කියවන්න පටන් ගන්න ඕනේ. අපිට උවමනාවක් තියෙන්න ඕනේ. ඒ වගේම අපිට ඒක ඉක්මනට නැත්තම් ලේසියෙන් කරන්න පුළුවන්කමක් තියෙන්න ඕනේ. මොකද ඕගොල්ලෝ අමාරුවෙන් කරන දෙයක් කවදාවත් ආසාවෙන් කරන්නේ නැහැ. ඒ හින්දා හැම වෙලේම තෝරගන්න ඔයාලට පහසු දෙයක්. නැත්තම් ඔයාලට ආසාවෙන් කරන්න පුළුවන් දෙයක් හැම වෙලේම තෝරගන්න. මොකද මම මෙහෙම කියන්න හේතුව අද වෙද්දී ටෙක්නොලොජි එකත් එක්ක මේ හැම දෙයක්මත් එක්ක පොතක් කියවනවා කියන එක ඇත්තටම කියනවා නම් ෆිසිකල් බුක් එකක්ම වෙන්න ඕනේ නැහැ. අපිට දැන් වෙද්දී ෆෝමැට් සෑහෙන්න තියෙනවා පොතක් කිව්වහම පස්සේ. ඉතින් එකම පොතේ e-book එක තියෙනවා, audio book එක තියෙනවා, physical book එකක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මොකද්ද ලේසි? ඒ ෆෝමැට් එක හැම වෙලේම ඕගොල්ලෝ චූස් කරගන්න පොතක් කියවන්න පටන් ගන්නවා නම්. මොකද එකම පොතේ physical book එක නැත්නම් audio book එක e-book එක තියෙනවා නම් ඕගොල්ලෝ consume කරන්නේ මොන format එක වුණත් එකම content එක නම් ඒක ඔයාලට easy content එක නම් ඕගොල්ලෝ හැම වෙලෙම ඒක choose කරන්න. මොකද අමාරුවෙන් ඕගොල්ලෝ මොකක් හරි format එකක් choose කරගෙන ඒක අමාරුවෙන් adapt කරගන්න හදන්න ලෑස්ති වෙන්න එපා හැම වෙලෙම. මොකද මම එහෙම කියන්න හේතුව example එකක් විදිහට කිව්වොත් ඕගොල්ලෝ කැමති audio book අහන්න නම් කවදාවත් try කරන්න එපා පොත් කියවන්න පටන් ගන්න ඕනේ කියලා physical book එකක් අරගෙන ඒක අමාරුවෙන් කියවන්න try කරන්න එපා. ඒ හින්දා හැම වෙලේම try කරන්න ඔයාලට easy දේ මොකද්ද ඒක තමයි තෝරගන්න ඕනේ.
ප්‍රෙෆරන්ස් එක ගැන කතා කරනකොට ඇත්තටම කියනවා නම් ෆෝමැට් එක වගේම තව මේ වගේ තව පොයින්ට්ස් ටිකක් තියෙනවා, පොඩි පොයින්ට්ස් ටිකක් තියෙනවා. ෆෝමැට් එකෙන් පස්සේ අපි කතා කළොත් එහෙම කැටගරිස් ගැන. ඒ කියන්නේ පොත් කිව්වහම පස්සේ එක එක කැටගරිස් වල පොත් තියෙනවා. සමහර අය කැමති නවල්ස් කියවන්න, සමහර නවල්ස් වලත් ගොඩක් අය කැමති ෆික්ෂන්, අර ඒ වගේ නවල්ස් කියවන්න කැමති කට්ටිය ඉන්නවා. ඒ වගේම තව වෙන අපි කැටගරිස් කිව්වොත් එහෙම බිස්නස් කැටගරි එක, ඒ වගේම ෆිලොසොෆි, self help නැත්නම් self development, ඉතින් ඔය වගේ කැටගරිස් තියෙනවා. ඉතින් අපි පොතක් කියවන්න පටන් ගන්නකොට අපිට මොකද්ද සූට් වෙන කැටගරි එක කියලා ඕගොල්ලෝ හැම වෙලේම චූස් කරගන්න. ඒකෙදි ඕගලන්ට මම පොඩි දෙයක් කියනවා, මම කරන දෙයක් මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක. මම ගොඩක් වෙලාවට තාම හොයනවා මම මොනවද මට ඉගෙන ගන්න පුළුවන් කැටගරිස් මොනවද තියෙන්නේ, මට කියවන්න මට ඉන්ට්‍රෙස්ට් එකක් හදාගන්න පුළුවන් කැටගරිස් මොනවද තියෙන්නේ කියලා මමත් තාම හොයනවා. ඉතින් ගොඩක් වෙලාවට මම පොතක් ගන්න ගියාම කරන්නේ පොතේ ටයිටල් එකත් එක්ක මම බලනවා මට මේ ටොපික් එක හරියනවද නැත්නම් මට මේ කැටගරි එක හරියනවද කියන එක මම හැම වෙලේම ගිහිල්ලා බුක් ෂොප් එකට ගියාම try කරලා බලනවා. නැත්නම් e-book එකක් ගන්න ගියොත් මම රිවිව් එකක් හරි බලනවා. නැත්නම් මම පොඩි පැරග්‍රාෆ් එකක් හරි කියවලා බලනවා. ඉතින් ඔය වගේ තමන්ට සෙට් වෙන නැත්නම් තමන්ට ගැලපෙන කැටගරි එකක් හැම වෙලේම චූස් කරගන්න. එතකොට ඔයාලට දිගටම ඒ පොත කන්සියුම් කරන්න නැත්නම් පොත දිගටම කියවගෙන යන්න මාර ලේසි. ඊට පස්සේ අපි කතා කළොත් එහෙම අනිත් පොයින්ට් එක තමයි රයිටිං ස්ටයිල් එක. අපි කැමති නැහැනේ අපිට තේරෙන්නේ නැති දෙයක් අමාරුවෙන් කියවන්න. ඒ හින්දා ඕගොල්ලෝ හැම වෙලේම අමාරු වචන තියෙන නැත්නම් අපි කිව්වොත් එන ඇඩ්වාන්ස් කියලා කියන්නේ ඇඩ්වාන්ස් රයිටිං ස්ටයිල්ස් නැතුව හැම වෙලේම ඔයාලට ඊසි ස්ටයිල් එකක් ඕගොල්ලෝ තෝරගන්න. ඉතින් මේ ඊසි ස්ටයිල් එකක් තෝරගන්නවා කියන්නේ ඔයාලා පොතක් අරගෙන කියවලා බැලුවාන් පස්සේ මොකක් හරි චැප්ටර් එකක් ඔයාලට කිසි ඒ කියන්නේ අමාරුවක් නැතුව ඒ රයිටර් කියලා තියෙන ටික තේරෙනවා නම් ඒක තමයි ඔයාට සූට් වෙන ස්ටයිල් එක. ඉතින් හැම වෙලේම තෝරගන්න ඒ වගේ ස්ටයිල් එකක් පොත් කියවන්න පටන් ගන්නකොට. මොකද නැත්තම් ඕගොල්ලෝ අමාරුයි එහෙම නැත්තම් මේක මට තේරෙන්නේ නැහැ කියලා ගොඩක් වෙලාවට පොත මගදී කියවන එක අතහැරලා දානවා. ඉතින් එහෙම නොවෙන්න තමයි මම කිව්වේ ඕගොල්ලන්ට කැමති නැත්තම් ඕගොල්ලන්ට කියවන්න ලේසි රයිටිං ස්ටයිල් එකක් හැම වෙලේම තෝරගන්න කියලා. මම ඊට පස්සේ කියන පොයින්ට් එක ගොඩක් වැදගත් වෙන්නේ ෆිසිකල් බුක්ස් කියවන අයට. ඉතින් මගේ ප්‍රෙෆරන්ස් එකක් හැටියට මම ෆිසිකල් බුක් එකක් තෝරගන්නකොට මම බලනවා ගොඩක් වෙලාවට ෆොන්ට් එක මොකද්ද, ෆොන්ට් එකේ සයිස් එක මොකද්ද, පේජ් ලේඅවුට්ස් කොහොමද තියෙන්නේ කියන එක මම බලනවා. ඉතින් මම එහෙම කරන්න හේතුව ඇවිල්ලා මට මගේ ප්‍රෙෆරන්ස් එක අනුව මට පොඩ්ඩක් පොඩි අකුරු තියෙන වෙලාවට පොත මට පොඩ්ඩක් කියවන්න අමාරුයි. ඒ හින්දා මම ඒ වෙලාවට කරන්නේ මට කියවන ලේසි ගානට තියෙන ෆොන්ට් සයිසස් එක තමයි මම ගොඩක් වෙලාවට පොතක් කියවනකොට මම ඒක චූස් කරගන්නේ ෆිසිකල් බුක් එකක් ගන්නවා නම්. මොකද e-book එකක් වුණොත් එහෙම නම් කිසි ප්‍රශ්නයක් නෑ අපිට zoom කරලා හරි බලන්න පුළුවන්. ඉතින් ෆිසිකල් බුක්ස් ගන්නවා නම් ඔය දේ ගැනත් පොඩ්ඩක් හිතලා බලන්න. හරි. අපි එතකොට ඒ කවර් කළේ ෆවුන්ඩේෂන් එකේ ෆස්ට් පොයින්ට් එක. ඒ ඇවිල්ලා තමන්ගේ ප්‍රෙෆරන්ස් එකත් එක්ක හැම වෙලෙම චූස් කරන්න පොතක් ගන්නකොට. ඒ කියන්නේ අපි ඒකෙදි කතා කළා ෆෝමැට් එක, ඒ වගේම කැටගරි එක, තව රයිටිං ස්ටයිල් එක, ඒ වගේම කතා කළා ෆිසිකල් බුක් එකක් ගන්නවා නම් මොනවද අපි බලන්න ඕනේ දේවල්. ඒ කියන්නේ ෆොන්ට් සයිස් එක, ෆොන්ට් ස්ටයිල් එක, ඒ වගේම පේජ් ලේඅවුට් එක. හරි. අපි එහෙනම් සෙකන්ඩ් පොයින්ට් එකට යමු. සෙකන්ඩ් පොයින්ට් එක තමයි ඕගොල්ලෝ හැම වෙලේම end goal එකක් නැත්නම් reason එකක් තියාගන්න පොත කියවන්නේ ඇයි කියන එකට. මොකද ඕගොල්ලෝ පොතක් කියවන්න ඕනේ පටන් ගත්ත නිසා කියවලා ඉවර කරන්න නෙමෙයි. ඕගලන්ට මේ පොත කියවුවාම ඕගොල්ලෝ දෙයක් එකකින් ඉගෙන ගන්නවා නම්, ඔයාලට අලුත් දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙනවා නම් ඒක තමයි ඔයාගේ පොතෙන් ඇත්තටම ඔයාගේ end goal එක වෙන්න ඕනේ. ඉතින් එහෙම නැතුව කෙනෙක් කියනවට රෙකමන්ඩ් කරන හින්දා පොතක් අරගෙන අමාරුවෙන් කියලා ඉවරයක් කරන එක නෙමෙයි අපි පොත් කියවනවා කියලා කියන්නේ. ඉතින් ඒක හොඳට තේරුම් අරගන්න. එතකොට ඔයාලා අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ පොතක් ගන්නකොට චූස් කරගන්නේ ඔයාලට ගැළපෙන ඒක වගේම ඔයාලට ඉගෙන ගන්න පුළුවන් දෙයක් තමයි. එතකොට ඔයගොල්ලෝ පොතක් කියවනකොට හැම වෙලේම තෝරගන්නේ. අපි ඊළඟ පොයින්ට් එකට ගියොත් එහෙම ඕගොල්ලෝ කවදාවත් පොත් කියවන්න ගියාන් පස්සේ රෂ් කරන්න එපා ඒ process එක. මොකද මම එහෙම කියන්න හේතුව අපි කෑමක් කන්න ගියත් කෑම ඉක්මනට කාලා ඉවර කරොත් කෑමේ රහ තේරෙන්නේ නැත්නම් කෑම කනකොට අපි ටයිම් එක අරගෙන ටික ටික කාලා ඒ කෑම රස විඳිනකොටද ඒ කෑමේ හරි රස අපිට දැනෙන්නේ. ඉතින් පොතක් වුණත් ඒ විදිහට තමයි.
ඕගොල්ලෝ ඉක්මනට කියලා ඉවර කරන එක නෙමෙයි වෙන්න ඕනේ. ඒ පොතේ තියෙන ඒ කියන්නේ එක knowledge එක වෙන්න පුළුවන්. නැත්නම් අපි පොතක් කියවන්නේ ඇත්තටම කියනවා අපි පොතක් කියවන්නේ study purpose එකට නැත්නම් entertainment. ඉතින් ඔයාලට ඒ ඕන පර්පස් එක ගන්න නම් ඒ පොත හරියට ටයිම් එක අරගෙන කියවන්න. මොකද අපි කාත් එක්කවත් රේස් එකක් කියන්නේ නැහැනේ පොතක් කියවනවා කියන්නේ. මොකද මම එහෙම කියන්න හේතුව අපි එක එක්කෙනාට ඇත්තටම කියනවා නම් අපිට රීඩ් කරන්න පුළුවන් ස්පීඩ් එක වෙනස් වෙනවා. ඉතින් මාසෙකට සමහර අයට පුළුවන් පොත් 10ක් වගේ කියවන්න පුළුවන් එයාලගේ ෂෙඩියුල් එකත් එක්ක ඒ වගේ තව ඩිපෙන්ඩ් වෙන ෆැක්ට්ස් එක්ක. ඉතින් ඔයාට තියෙන ටයිම් එකත් එක්ක ඔයාට කියවන්න පුළුවන් අවුරුද්දකට එක පොතක් නම් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද ඔයා ඒ පොත හරියට කියවනවා නම් ඔයා ඒකට කොච්චර ටයිම් එකක් ගත්තත් ප්‍රශ්නයක් නැහැ. මොකද end of the day ඒ කියන්නේ අන්තිමට පොත කියවලා ඉවරනාට පස්සේ ඔයාට ඒකෙන් ගන්න ඕන දේ ඔයා අරගෙන තියෙනවා නම් මම අර කලින් කිව්වා වගේ ඔයාගේ end goal එක ඔයා achieve කරලා තියෙනවා නම් ඇත්තටම ඔයාට තියෙන්න ඕනේ දේ ඔයා අර කරගෙන ඉවරයි. මොකද පොත කියවලා ඉවර කරන්න ඕන හින්දා ඉක්මනට පොත කියවලා ඉවර කරනවා. මොකද මගේ අනිත් යාළුවත් පොත කියවලා ඉවරයි. ඒ හින්දා ඔයා පොතක් කියවලා ඉවර කරන්න එපා කවදාවත්. ඔයා පොත ඉවර කරන්න ඔයාගේ ස්පීඩ් එකත් එක්ක ඔයාට තියෙන ටයිම් එකත් එක්ක ඔයා ඒ ටිකත් එක්ක බැලන්ස් කරගෙන පොත කියවන්න. නැත්නම් රේස් එකක් යන්න එපා පොතක් කියවනවා කියලා. හරි. ඔය ටික තමයි ඇත්තට මට ෆවුන්ඩේෂන් එක කවර් කරන්න ඕනලා තිබ්බ පොයින්ට්ස් තුන. මම හිතන්නේ මේ ෆවුන්ඩේෂන් එකේ කවර් කරපු පොයින්ට්ස් තුනත් එක්ක ඔයගලන්ට ඔයාලගේ මයින්ඩ්සෙට් එක හදාගන්න ඒ වගේම අයිඩියා එකක් එනවා කොහොමද පොතක් චූස් කරගන්නේ කොහොමද කැටගරි එකක් චූස් කරගන්නේ කියන එක. මම ඊට පස්සේ කතා කරන්නම් මම එක්ස්පීරියන්ස් කරපු දේවල් එක මම කොහොමද පොත් කියවන්න පටන් ගන්නකොට මම කරපු දේවල්. ඒ කියන්නේ මම පොතක් කියවන්න පටන් ගන්නකොට කරපු දේවල් ඒ වගේම පොත් කියවගෙන යනකොට දැනට කරන දේවල් මොනවද කියන එක මට හිතුණා පොඩ්ඩක් මෙන්ෂන් කරන්නත් ඕනේ කියලා. ඉතින් දැන් අපි ඊට පස්සේ කතා කරන්න හදන්නේ මම පොත් කියවනකොට මම යූස් කරන ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් මොනවද කියලා. ඕකේ. ටිප් නම්බර් 1. පොතක් කියවන්න පටන් ගන්නකොට ඕගොල්ලෝ එකපාරට ගොඩ කාලයකට පස්සේ පොතක් පටන් අරගෙන කියවන්න chapters ගණන් පොත් ඉවර කරන්න පුළුවන් කියලා හිතන්න එපා කීයටවත්. මොකද ඕගොල්ලන්ට පොඩ්ඩක් ටයිම් එක ඕනේ ආයෙ පාරක් ඒ පොත් කියවන්න හුරු වෙන්න. ඒ හින්දා පොතක් ගොඩ කාලයකට පස්සේ කියවන්න පටන් ගත්තාම පස්සේ chapters ගණන් එකපාර කියවන්න නැතුව ඉස්සෙල්ලාම පටන් ගන්න පොඩියට පොත් කියවන්න. ඒ කියන්නේ දවසට ඕන නම් පටන් ගන්න ඔයාලට පටන් ගන්න ඕනේ නම් දවසට ඉස්සෙල්ලාම පිටුවක් නැත්නම් පිටු දෙකක් ඒ වගේ පොඩියට පටන් ගන්න. ඊට පස්සේ ඔයාලට මට පිටුවකට වඩා නැත්නම් පිටු දෙකකට වඩා මට කියවන්න පුළුවන් කියලා කම්ෆර්ටබල් වුණාට පස්සේ ඔයා ඒ වගේ ටික ටික වැඩි කරන්න පිටු ගන්න. එහෙම නැත්නම් කියවන ටයිම් එක වැඩි කරන්න. එහෙම නැත්නම් එකපාරට පොතක් අරගෙන අර chapters ගණන් කියවන්න ගිහිල්ලා පොත් කියවන එක එපා කරගන්න එපා. ඊට පස්සේ මම කරන දෙයක් තමයි ඇත්තටම කියනවා නම් මම මගේ බෑග්ග්‍රවුන්ඩ් එක හදාගත්තා. ඒ කියන්නේ මගේ සරවුන්ඩින් එක හදාගත්තා පොත් කියවන්න මට ආසිතන විදිහට. ඒ කියන්නේ මම ගොඩක් වෙලාවට මම දකින ඒ කියන්නේ මම ගොඩක් වෙලාවට බ්‍රේක් එකක් ගත්තාම පස්සේ මම ඉඳගෙන පුටුවක් තියෙනවා නම් ඒ පුටුව ගාව පොතක් තියලා තියෙනවා. නැත්තම් මම වැඩ කරන ටේබල් එකේ පොතක් තියලා තියෙනවා. ඒ වගේ මම ගෙදර තැන් තැන් වල පොත් තියලා තියෙනවා. එතකොට මට පොතක් දැක්කහම පස්සේ මට ඕනනම් ඒ පොත අරගෙන කියවන්න පුළුවන්. ඒ වගේ අර මට පොත් කියවන්න ඕන එක මම ඊසි කරගත්තා හැම වෙලේම මට පොතක් පේන්න තියලා අර ඒ වගේ දේවල් වලින්. ඊට පස්සේ මම කරපු දේ තමයි මම යූෂුවලි කරන මොකක් හරි හැබිට් එකක් තියෙනවානේ. ඒ හැබිට් එකත් එක්ක මම පොත් කියවන එක කම්බයින් කරන්න පටන් ගත්තා. මම එක්සැම්පල් එකක් කියන මම කරන දෙයක් මම උදේට තේක බොනකොට මම හැම වෙලේම පොතක් කියවන්න පටන් ගත්තා. ඉස්සෙල්ලා මමත් පිටු දෙකක් තුනක් වගේ තමයි ඉස්සෙල්ලාම කියෙව්වේ. දැන් තේක බීලා ඉවරයි. ඒත් මම දිගටම පොත් කියවන්න පටන් අරගෙන තියෙනවා. ඉතින් ඔය වගේ ටික ටික ඕගලන්ට පුළුවන් ඔයාලගේ ඩේලි හැබිට්ස් එක්ක පොත් කියවන එක කම්බයින් කරගන්න. ඊට පස්සේ ලාස්ට් පොයින්ට් එක තමයි ඕගොල්ලෝ පොත් කියවන යාළුවෙක් හොයාගන්න. එහෙම නැත්නම් පොතෙන් ඉගෙනගත්ත දේවල් ඔයා තව කෙනෙක්ට කියලා දෙන්න. එතකොට ඇත්තටම කියනවා නම් ඕගොල්ලෝ පොතෙන් ඉගෙනගත්ත දෙයක් ඔයාලට මතක හිටිනවා වගේම ඔයාලට තව කෙනෙක් එක්ක ඒක ෂෙයා කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මං හිතන්නේ මට මගේ මේ පොත් කියවන පුරුද්ද දිගටම කරගෙන යන්න පුළුවන් වෙලා තියෙන්නේ මං ඔය මගේ ෆවුන්ඩේෂන් එකත් වගේම ඔය මේ මං ඔයාලට දැන් මෙන්ෂන් කරපු ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් ටිකත් එක්ක තමයි. ඉතින් මේ මම කිව්ව දේවල් ඇත්තටම මම කිව්වේ මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක මගේ ලයිෆ් ස්ටයිල් එකත් එක්ක.
ඉතින් මම හිතනවා මම මේ කිව්ව දේවල් ඔයාලගේ ලයිෆ් ස්ටයිල් එකත් එක්ක සමහරට ඔයාලට කස්ටමයිස් කරලා ඔයාලට පුළුවන් ඒ යූස් කරගන්න. ඔයාලටත් පොත් කියවන්න ෆවුන්ඩේෂන් එක හදාගන්න. ඉතින් මොනවා හරි මේ හැර ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් තියෙනවා නම් මටත් මෙන්ෂන් කරලා මාව දාන්න පුළුවන් නම් කමෙන්ට් එකක්. මමත් කැමතියි ඔයගොල්ලන්ගෙන් ඉගෙන ගන්න. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. Thank you.